ආයුබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පීඩනයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම ලකිඳුනුවංග ප්‍රථමයෙන් සිරස්තල කොවිඩ් ආසාදිතයින් 41,000 ඉක්මවද්දී ඊයේත් මරණ 4ක් වාර්තා වෙයි. බස්නාහිර පළාතෙන් පිටවන අයට ඇන්ටිජන් පරීක්ෂණ තවදුරටත්. තාක්ෂණික කමිටුවේ නිර්දේශ ලැබෙන තෙක් කොවිඩ් දේහ ආදාහනය කළ යුතුයි. සෞඛ්‍ය බලධාරීන් පවසයි. ඇමරිකානු ජනාධිපතිවරයා කොරෝනා සහන පැකේජ කෙටුම්පතට අත්සන් තබයි. තවත් කොවිඩ් ආසාදිතයින් 674 දෙනෙකු ඊයේ දිනෙන් වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 41000 සීමාව ඉක්මවා ගියා. ඒ අනුව එම සංඛ්‍යාව දැක්ුණේ 41054ක් ලෙසයි. ඊයේ දිනේ හඳුනාගත් කොවිඩ් ආසාදිතයින් 674 දෙනා අතරින් පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිතව ආසාදිතයින් 614 දෙනෙකු සහ බන්ධනාගාර ආශ්‍රිතව ආසාදිතයින් 54 දෙනෙකු හඳුනාගත් බවයි COVID-19 පැතරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සඳහන් කළේ. එමෙන්ම එම ආසාදිතයින් අතරින් 6 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණි ශ්‍රී ලාංකිකයින් බවයි වාර්තා වන්නේ. ඊයේ හමු වූ ආසාදිතයින් අතරින්ද වැඩිම ආසාදිතයින් සංඛ්‍යාවක් වාර්තා වී තිබුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 174ක්. ඊට අමතරව ගම්පහ දිස්ත්‍රික්කයෙන් 153ක් සහ කළුතර දිස්ත්‍රික්කයෙන් 110ක් වශයෙන් වූ නව ආසාදිතයින් හඳුනාගෙන ඇත්තේ. වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ ඒත් සමග මිනුවන්ගොඩ පෑලියගොඩ සහ බන්ධනාගාර ආශ්‍රිත කොවිඩ් පොකුර මේ වන විට 37360 දක්වා ඉහළ ගොස් ඇති බවයි. තවදුරටත් අප රට තුළින් COVID-19 රෝගීන් දවසට 500ත් 600ත් අතර ප්‍රමාණයක් මේ අවස්ථාවේදී වාර්තා වෙනවා. එයින් වැඩිම ප්‍රමාණයක් කොළඹ මහනගර සභා සීමාව තුළනුත් බස්නාහිර පළාතෙනුත් වාර්තා වෙනකොට සීතාවකපුර ආයෝජන කලාපයේ සමහර ආයතනවලදීත් අපිට රෝගීන් විශාල ප්‍රමාණයක් හමු වෙනවා. ඒ තත්ත්වය තුළ ඒ පාලනය කිරීම සඳහා අවශ්‍ය කටයුතු මේ වන විට සිදු කරමින් පවතිනවා. ඒ ආයතනවල තියෙන සේවා කටයුතු තාවකාලිකව නවතා දැමීම, ඒ වගේම රෝගීන් හඳුනා ගැනීම, ආශ්‍රිතයන් නිරෝධායන කිරීම වගේම සංචරණ සීමා ඇති කිරීමටත් අපිට සිදු වෙනවා. මේ වගේ අවස්ථාවකදී ඒ ආයතන තුළ රෝගය ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා ආයතනවල සේවය කරන අය වගේම කළමනාකාරීත්වයටත් යම්කිසි විදිහකින් වගකීමක් තියෙනවා. මේ අතර තවත් කොවිඩ් ආසාදිත මරණ 4ක් ඊයේ දිනේදී වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 191ක් දක්වා ඉහළ ගියා. නිවේදනයක් නිකුත් කරමින් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ මියගිය පිරිස අතර හෝමාගම මූලික රෝහලේදී කොවිඩ් නියුමෝනියාවෙන් ජීවිතක්ෂයට පත් වූ පිටකෝට්ටේ පදිංචි 66 හැවිරිදි පුද්ගලයෙක් වන බවයි. එමෙන්ම රාගම පදිංචි 75 හැවිරිදි කාන්තාවක්ද මුල්ලේරියාව මූලික රෝහලේදී ජීවිතක්ෂයට පත්ව තිබුණේ කොවිඩ් නියුමෝනියාව සහ මොළයේ ඇති වූ ආසාදනයක් හේතුවෙන්. එසේම කොවිඩ් නියුමෝනියාවෙන් මුල්ලේරියාව මූලික රෝහලේදී කඩවත පදිංචි 78 හැවිරිදි කාන්තාවක්ද ජීවිතක්ෂයට පත්ව තිබුණා. වවුනියාවේ පදිංචි 52 හැවිරිදි කාන්තාවක්ද අනුරාධපුර ශික්ෂණ රෝහලේදී මිය ගොස් තිබුණේ කොවිඩ් නියුමෝනියාව සමග ඇති වූ හෘදයාබාධයකින්. මේ අතර බේරුවල මග්ගුණ ප්‍රදේශයේදී ඊයේ දින සිදු කළ අහඹු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණයෙන් පුද්ගලයෙකු කොවිඩ් ආසාදිතයෙකු බවට හඳුනාගෙන තිබෙනවා. එම පුද්ගලයා පසුගිය 16 වෙනිදා ලුත්ගම ප්‍රදේශයේ උත්සව ශාලාවක පැවති විවාහ උත්සවයකට සහභාගී වී ඇති බවයි සෞඛ්‍ය අංශ සඳහන් කළේ. ඒ අනුව අදාළ විවාහ උත්සවයට සහභාගී වූ තවත් පිරිසක් රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවට යොමු කර ඇති අතර එහිදී 26 දෙනෙකු කොවිඩ් ආසාදිත බවට තහවුරු වී තිබෙනවා. මනාලිය ඇතුළු 24 දෙනෙකු හා උත්සව ශාලාවේ සේවකයින් දෙදෙනෙකුද ඒ අතරට අයත් බවයි සෞඛ්‍ය අංශ වැඩිදුරටත් සඳහන් කළේ. මේ අතර පොළොන්නරුව මහරෝහලේ කාර්ය මණ්ඩලයේ පැවති හිඟයක් හේතුවෙන් එම පුරප්පාඩුවට ත්‍රිකුණාමලය මහරෝහලේ සිට පැමිණි වෛද්‍යවරුන් දෙදෙනෙකුට රාජකාරී ආරම්භ කිරීමට පෙර සිදු කළ PCR පරීක්ෂණයෙන් ඔවුන් කොවිඩ් ආසාදිතයින් බවට හඳුනාගෙන තිබෙනවා. කෙසේ වෙතත් එම වෛද්‍යවරුන් දෙදෙනා PCR පරීක්ෂණවල වාර්තා ලැබීමට පෙර රාත්‍රී සේවා මුරයට යොදවා ඇති බවයි වාර්තා වන්නේ. මේ හේතුවෙන් ඔවුන්ගේ ආශ්‍රිතයින් ලෙස හඳුනාගත් සෙසු කාර්ය මණ්ඩලයේ 15 දෙනෙකුද ස්වයං නිරෝධායනයට යොමු කර තිබෙනවා. මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව 7642ක් වන අතර වෛරසය ආසාදිතව සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 33221ක් ලෙසයි.
අද දිනේදී තවත් කොවිඩ් ආසාදිතයින් 366 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 41420ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉදිරියේදී මෙරටට ගෙන්වීමට නියමිත කොවිඩ් එන්නත් හරහා මෙරට ජනගහනයෙන් 70%කට වැඩි පිරිසකට එම එන්නත් ලබා දිය යුතු බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. එම සංගමයේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා සඳහන් කළේ එසේ කිරීමට නොහැකි වූහොත් රටෙහි පවතින කොවිඩ් අවදානම අඩු කළ නොහැකි බවයි. දැන් ඇමරිකාවේ අලුතෙන් තේරීපත් වන ජනාධිපතිවරයා තමන්ගේ පළවෙනි දින 100 තුල මිලියන 100ක් ජනතාව එන්නත් කරණයට ලක් කිරීම තමයි යාගේ ප්‍රධාන පොරොන්දුවක් බවට පත් වෙලා තියෙන්නේ. ඒතකොට ඒ හරහා පැහැදිලි වෙනවා මේ එන්නත හරහා ලොකු බලාපොරොත්තුවක් එන්නත් කරණය හරහා ව්‍යාප්තිය පාලනය කළා රට තුල නව සාමාන්‍යකරණයක් ඇති කරන්න අවශ්‍ය කටයුතු කළ යුතුයි කියලා ලෝකයේ තුල ලොකු සංවාදයක් මතුවලා තියෙනවා. ඒතකොට මේ වෙනකොට අවසන් අදියරට ආපු එන්නත් ගණනාවක් තියෙනවා. හදිසි අනුමැතිය යටතේ ප්‍රධාන වශයෙන් භාවිතා කරන එන්නත් වර්ග දෙකක් තියෙනවා. ඒතකොට ඒ එන්නත් අපේ රටට ගැලපෙනවද? මේ වෙනකොට ජාතික සම්බන්ධීකරණ කමිටුවක් පත් කරලා තියෙනවා සෞඛ්‍ය ඇමතිතුමිය විසින්. ඒ කමිටුව යටතේ උප කමිටු 3ක් මේ වෙනකොට පත් කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ ප්‍රමුඛතාව හඳුනා ගන්න ඒ වගේම ලොජිස්ටික්ස් ටික හදාගන්න. ඇත්තටම රටක් විදිහට අපි මේ අලුතෙන් මතුවලා තියෙන ප්‍රවණතාවය සාධනීය තත්ත්වයක් විදිහට අපි දකිනවා. මොකද එන්නත හැකි ආසන්නතම අවස්ථාවේදී අපේ රටට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගැනීමේදී මේ එන්නත් වල ප්‍රයිස් රේන්ජ් එකත් ලොකු රේන්ජ් එකක් තියෙන්නේ. සාමාන්‍යයෙන් අපිට මේ වෙනකොට අඩුම මිලකට මිලදී ගන්න පුළුවන් එන්නත බවට පත් වෙලා තියෙන්නේ ඔක්ස්ෆර්ඩ් එන්නත. මේ ඔක්ස්ෆර්ඩ් එන්නත ජනවාරි 4 වෙනිදා ඉඳන් එංගලන්තයේ තුල භාවිතා කිරීමට නියමිතයි. ඒ වගේම ඔක්ස්ෆර්ඩ් එන්නත ඉන්දියාව තුල නිෂ්පාදනය කිරීමට නියමිතයි. ඒ සමාගමත් සමග ඇති කර ගන්න සම්බන්ධ කරනකොට මේ වෙනකොට වාර්තා වෙලා තියෙන තොරතුරු අනුව ප්‍රමුඛතාව දිය යුත්තේ කාටද කියන සම්බන්ධයෙන් අපි කතා වෙනවා. විශේෂයෙන්ම මේ අවදානම් කණ්ඩායම වැඩිහිටියන් ඇතුළු රෝගී නිසා සංකූලතා ඇති වෙන රෝගී නිසා මරණයටපත් වෙන්න පුළුවන් පිරිස සඳහා ප්‍රමුඛතාවය දෙන්න ඉන්න අනතුරුව සෞඛ්‍ය වෘත්තිකයන් සඳහා ප්‍රධාන තැනක් දෙන්න මේ වෙනකොට යම් එකඟතාවයක් ඇති වෙලා තියෙනවා. ඒතර අපේ රට තුලත් මේ කොවැක්ස් වැඩපිළිවෙල යටතේ එන්නත් ජනගහනයෙන් 120කට ඒ කියන්නේ දල වශයෙන් මිලියන 4කට 4.5කට වගේ ප්‍රමාණයකට අවශ්‍ය එන්නත් අපිට නොමිලේ ලැබෙනවා. එමනම් නමුත් අපිට මිලියන 4කට එන්නත් කිරීම හරහා සමස්ත රටේම ප්‍රශ්නේ හොඳ වෙයි කියලා අපිට විශ්වාස කරන්න බෑ. නමුත් එතනින් එහාට රට තුල රෝග ව්‍යාප්තිය පාලනය කිරීම සඳහා අඩුම ගානේ සමස්ත රටේ ජනගහනයෙන් 60%කට 70%කට එහා පැත්තේ අපිට එන්නත් කරන්න යෙදෙන්න වෙනවා. ඒ සඳහා අපිට එන්නත් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඒ සඳහා මේ වෙනකොට ආසියානු සංවර්ධන බැංකුවෙන් යම් සහන ණය පැකේජයක් මේ වෙනකොට ඉදිරිපත් වෙලා තියෙනවා කියලා මුදල් අමාත්‍යාංශයෙන් කියලා තියෙනවා. ඒක අපි අගය කිරීමට ලක් කරනවා. මොකද ඒ සඳහා අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරලා තිබීම එන්නත් සකස් වෙන මොහොතේදී අපිට ඉක්මනටම එන්නත් ගෙන්නා ගැනීම සඳහා අත්‍යවශ්‍ය වෙනවා. එතකොට මේ මාත්‍රා මිලියන 25ක් මේ වැඩපිළිවෙල යටතේ මිලදී ගැනීම නියමිතයි. ඒ කියන්නේ පුද්ගලයෝ මිලියන 12මාරකට දෙන්න පුළුවන්. ඒ කියන්නේ සමස්තයක් විදිහට රටේ ජනගහනයෙන් 70%කට වැඩි ප්‍රමාණයකට අපි මේ වැඩසටහන් දෙක යටතේ එන්නත් දෙන්න පුළුවන් වෙනවා. විශේෂයෙන්ම ලබන වර්ෂය තුල අපිට මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න පුළුවන් වුණොත් ඊළඟ අවුරුද්ද අපිට නව සාමාන්‍යකරණයත් එක්ක ජනතාවට වඩා විශ්වාසදායක දෙගිඩියාවකින් තොරව ජීවිත ගත කිරීම සඳහා හැකියාව අපේ රට තුලත් නිර්මාණය කරන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. කොවිඩ් දේහයන් ආදාහනය පිළිබඳව මතුව ඇති ගැටලුව සම්බන්ධයෙන් අදහස් දක්වමින් වසංගත රෝග විද්‍යායකගේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා සඳහන් කළේ පවතින නිරෝධායන නීති යටතේ එම දේහයන් ආදාහනය කළ යුතු බවයි. කෙසේ වෙතත් මේ පිළිබඳ නැවත විමසීම සඳහා පත් කළ කමිටුවේ නව වාර්තාවේ නිර්දේශ මත එම තීරණයේ වෙනසක් සිදුවනවාද නැද්ද යන්න සම්බන්ධයෙන් පැහැදිලි කරගත හැකි බවයි ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ. මේ අවස්ථාවේදී කොවිඩ්-19 ආසාදනය වී මියගිය අයගේ දේහයන් බොහොම දානය කිරීම හෝ ආදාහනය කිරීම පිළිබඳව යම්කිසි මත ගැටුමක් ඇති වී තියෙනවා. මේ අවස්ථාවේදී පවතින නිරෝධායන ආඥා පනත යටතේ සියලුම දේහයන් අනිවාර්යයෙන්ම ආදාහනය කිරීම සිදු කරනු ලබනවා. මේ පිළිබඳව නැවත වතාවක් විමසා බැලීම සඳහා ගරු ඇමතුමියගේ ඉල්ලීම පරිදි සෞඛ්‍ය ලේකම් විසින් විශේෂඥ කමිටුවක් වෛද්‍ය කමිටුවක් පත් කර තියෙනවා. මේ වෛරස් පිළිබඳව ඒ වගේම ශුද්ධ ජීවීන් පිළිබඳ විශේෂඥයින්ගෙන් සමන්විත කමිටුවක් මේ කමිටුවට පැවරී තියෙන වගකීම තමයි එදා මේ අවස්ථාවේ කොවිඩ්-19 රෝගය ලංකාවේ මුලින්ම ආරම්භ වන විට වසංගතය පැතිරෙන විට ඒ තිබිච්ච දැනුම අනුව මේ මෘතදේහයන් බැහැර කිරීමේ ඉතාමත්ම හොඳම සහ ආරක්ෂකාරීම පියවර විදියට ආදාහනය තෝරාගත්තත් නැවත වතාවක් ඒ පිළිබඳව තියෙන විද්‍යාත්මක සාධක සලකා බලලා ඒ පිළිබඳව ඇගයීමක් කර
ආදාහනයට අමතරව භූමදානය කිරීමේ හැකියාවක් තිබේද යන පිළිබඳව විශේෂඥ මතය ලබා දෙන ලෙස ඉල්ලා සිට තියෙනවා. ඒ විශේෂඥ කමිටුව විසින් මේ අවස්ථාවේදී ඒ පිළිබඳව කටයුතු කරමින් පවතිනවා. ඔවුන්ගේ වාර්තාව ඉතාමත්ම ළඟදී සෞඛ්‍ය ලේකම් වෙත බාර දෙනු ඇත අපි බලාපොරොත්තු වෙනවා. ඒ තුළින් මේ පිළිබඳව යම්කිසි විදියකින් මේ තීරණය වෙනසක් සිදු කළ හැකිද සිදු කළ යුතුද යන්න පිළිබඳව අපිට දැනගන්න ලැබේවි. අද උදෑසන 5 සිට වේල්ල වීදිය කෙසෙල්වත්ත සහ මරදාන පොලිස් බල ප්‍රදේශවල පැවති හුදෙකලා තත්ත්වය දින 50කට පසු ඉවත් කෙරුණා. මේ අතර බස්නාහිර පළාතෙන් පිටතට යන පුද්ගලයින්ට පසුගිය 18 වනදා සිට මේ දක්වා අහඹු ඇන්ටිජන් පරීක්ෂණ 8400ක් පමණ සිදු කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ ඉන් පුද්ගලයින් 54 දෙනෙකු කොවිඩ් ආසාදිත පුද්ගලයින් ලෙසට හඳුනාගත් බවයි. බස්නාහිර පළාතෙන් පිටතට යන අය සම්බන්ධයෙන් සිදු කරනු ලබන රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණය තවදුරටත් සිදු කරනු ලබනවා. ඒ වගේම මෙම පරීක්ෂණය ආරම්භ කළේ පසුගිය 18 වෙනිදා. 18 වෙනිදා සිට මේ දක්වා කාලය තුල පුද්ගලයන් 8600ක් පමණ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සඳහා යොමු කරලා තියෙනවා. ඊයේ දිනේත් පුද්ගලයන් 1100ක් පමණ මේ සඳහා සහභාගී කරවනු ලැබුවා. එවගේම ඊයේ දිනේදී පුද්ගලයන් 5 දෙනෙක් රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවෙන් අනතුරුව කොවිඩ් ආසාදිතයින් බවට හඳුනාගත්තා. ඒ අනුව මේ දක්වා කාලය තුල හඳුනාගෙන ඇති මුළු ආසාදිතයින් සංඛ්‍යාව 54 දෙනෙක් වෙනවා. තවදුරටත් මේ ඇන්ටිජන් පරීක්ෂාව බස්නාහිර පළාතේ පිටවන ස්ථානවල සිදු කරනු ලබනවා. ඒ වගේම මේ පුද්ගලයන් 54 දෙනාගේ සමීප ආශ්‍රිතව හැටියට 280ක් අඳුනගෙන තියෙනවා. ඒ 280 දෙනාත් නිරෝධායන ක්‍රියාවලිය සඳහා යොමු කරලා තියෙනවා. නිරන්තරයෙන්ම බස්නාහිර පළාතෙන් පිටවන ස්ථානවල මේ පරීක්ෂාව සිදු කරනු ලබනවා. මේ පරීක්ෂාවෙන් බලාපොරොත්තු වෙන්නේ බස්නාහිර පළාතෙන් පිටත ප්‍රදේශවල අණු පොකුරු නිර්මාණය වීම වැළැක්වීම. ඒ සඳහා ජනතාවගේ සහාය අපේක්ෂා කරනවා. ඔබට ඔබ ගමන් කරන ප්‍රවාහන සේවය නවතලා පරීක්ෂණය සඳහා පෙනී සිටින්නට කිව්වොත් ඒකට විරුද්ධතාවයක් දක්වන්නට එපා. එය ඔබේ යහපතටත් රටේ යහපතටත් සිදු කරන ක්‍රියාවලියක්. ඒ සඳහා අනුගතව සහයෝගයෙන් කටයුතු කරන ලෙසට ඉල්ලා සිටිනවා. කොවිඩ් වසංගත තත්ත්වය නිසා විදේශීය සංචාරකින් සඳහා වසා දමා තිබූ මෙරට ගුවන්තොටුපළ මාස 9කට පසු යළි විවෘත කරමින් පළමු සංචාරකින් පිරිස අද පස්වරුවේ දිවයිනට පැමිණියා. යනුව යුක්‍රේනයේ සිට 185 දෙනෙකු එලෙස මත්තල ගුවන්තොටුපළ වෙත පැමිණි බවයි අප වාර්තාකරු සඳහන් කළේ. එම පිරිස පැමිණත්තේ ස්කයිප් ගුවන් සේවයට අයත් PQ 555 දරන විශේෂ ගුවන් යානය. එලෙස පැමිණි පිරිස පිළිගැනීම වෙනුවෙන් විශේෂ වැඩසටහනක්ද ගුවන්තොටුපළේදී සංවිධානය කර තිබුණා. මෙරට සිරිපා වන්දනා සමය හෙට දිනට යෙදෙන උදුවප්පුර පසළොස්වක පොහෝ දිනයෙන් ආරම්භ වනවා. හෙට ඇරඹෙන චාරිත්‍රානුකූල පෙරහැර සහ ඉදිරි තේවා කටයුතු පවතින කොවිඩ් වෛරස ව්‍යාප්තිය සැලකිල්ලට ගනිමින් සීමිත පිරිසකට සීමා කරමින් පැවැත්වීමටයි තීරණය කර ඇත්තේ. ඒ අනුව පැල්මඩුල්ල ගල්පොත්තාවෙල්ල ශ්‍රීපාද විහාරස්ථානයේ පැවති සමන්දේව ප්‍රතිමාව දේවාභරණ ඇතුළු සධාතුක කරඬුව ශ්‍රීපදස්ථානය වෙත වැඩම කරවීම අද උදෑසන ආරම්භ වුණා. සමන්තිව ප්‍රතිමාව දේවාභරණ සහ සධාතුක කරඬුව ශ්‍රීපදස්ථානය දක්වා මාර්ග 4ක් ඔස්සේ ගමන් කරනවා ඇති. එලෙස පෙරහැර ගමන් කර හෙට දින පෙරවරුවේ ශ්‍රීපදස්ථානයේ සමන්තිව ප්‍රතිමාව දේවාභරණ ඇතුළු සධාතුක කරඬුව තැන්පත් කිරීමට නියමිතයි. ඉන් අනතුරුවයි ශ්‍රීපාද වන්දනා සමය ආරම්භ වන්නේ. මෙවර ශ්‍රීපාද සමය ලබන වසරේ වෙසක් පොහොය දිනයෙන් අවසන් වනවා. කෙසේ වෙතත් ශ්‍රීපාද සමය රාජ්‍ය උත්සවයක් ලෙස පැවැත්වෙන ප්‍රථම අවස්ථාවද මෙය වීම විශේෂත්වයක්.
සම්බුද්ධ ශාසනයේ වැදගත් සිදුවීම් රැසක් සිදු වූ උතුම් උදුවප්පුන් පොහෝ දිනය හෙටට යෙදී තිබෙනවා. එවෙනුවෙන් නිවසේ සිටම වත්පිළිවෙත් පුරන්නට ශ්‍රද්ධා රූපවාහිනියත් ලක්විරු ගුවන්විදුලියත් ගෙනෙනු ලබන සදහම් විකාශය හෙට දවස පුරා සැදැහැති ඔබ වෙනුවෙන් විකාශය වනවා. ව්‍යවහාර මාස ක්‍රමයට අනුව දෙසැම්බර් මාසයේ යෙදෙන්නේ පින්බර උඳුවප්පුන් පොහෝ දිනයයි. සකල ලෝවාසී බෞද්ධ ජනතාවට ඉතා වැදගත් වූ සිදුවීම් ගණනාවක් උඳුවප්පුන් පොහෝ දිනයට යෙදී තිබෙනවා. ශ්‍රී ලංකා දීපයට අමාසිරි සදහම් දායාද කොට වදාළ මිහිඳු මහ රහතන් වහන්සේගේ ඉල්ලීම මත අප මහ බෝසතාණන් වහන්සේ දස මරසෙන් පරදා ලෝතුරා සම්බුදු බව සාක්ෂාත් කරන විට සෙවන සලසාලු අසිරිමත් ජයශ්‍රී මහ බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාකාරත්නය ධර්මාශෝක මහා අධිරාජ්‍යයන්න්ගේ දායකත්වයෙන් සංගමිත්තා මහරහත් මෙහෙණිය විසින් දඹදිව් තලයේ සිට ශ්‍රී ලංකා ධරණී තලය වෙත වැඩමවා වදාළ සේක. සංගමිත්තා මහරහත් මෙහෙණියගේ වැඩමවීමෙන් අනතුරුව ඒ වන විට පැවිදි අපේක්ෂාවෙන් සිටි අනුලා බිසව ප්‍රධාන 500ක් කුල ස්ත්‍රීන් පැවිදිබිමට පත් කරවමින් මෙරට භික්ෂුණී සමාජය බිහිවීමේ මූලාරම්භය පින්වත් උඳුවප්පුන් පොහෝ දිනයේදී සිදුව තිබෙනවා. උතුම් ශ්‍රීපාද පත්මය සැදැහැ සිතින් වන්දනාමාන කිරීම පිණිස ශ්‍රීපාද වන්දනා සමය ආරම්භෙන්නේ පින්බර උඳුවප් පොහෝ දිනයේදී. රටෙහි පවතින තත්ත්වය හමුවේ මෙවර උඳුවප්පුන් පොහෝදා සිදු කරනු ලබන වත්පිළිවෙත් නිවසේ සිටම සිදු කරන්නට ශ්‍රද්ධා රූපවාහිනී සදහම් විකාශය හෙට දවස පුරා ක්‍රියාත්මකයි. උදෑසන සිට උපෝසත සීල සමාදානය, ශීර පායාස පූජාව, ධර්මදේශනා, ධර්ම සාකච්ඡා, සීල භාවනා වැඩසටහන් ඇතුළු සදහම් දේශනා රැසක් හෙට දිනේදී සැදැහැති ඔබ වෙනුවෙන් විකාශය වනු ඇති. ඒ සමගින් එක්ව උඳුවප්පුන් පොහෝදා සැදැහැ සිතින් පින්පෙත් පුරන්නට පෙළගැසෙමු. මිනිසත්කම් එකතුව සිදු කළ විශේෂ ව්‍යාපෘතියක අවසන් ප්‍රතිඵලය ලෙස අන් හදවත් සතුටින් තබන්නට ගත් වෑයමක් පිළිබඳව සොයා බලන්නට අද අපි විශේෂ ස්ථානයකට ගියා. වෙනස් විය යුතු තැන් යහපත් අන්දමින් වෙනස් වූ තැන එය සමාජයට සපයන්නේ යහපත් ආදර්ශයක් නිසා ඒ ගැන කියන්නටයි අපි එතැනට ගියේ. සමහර විට ඔබ මේ තැනට ඇවිල්ලා ඇති. එහෙමත් නැත්නම් ඔබ මේ තැනට ඇවිල්ලා නැතුව ඇති. හැබැයි අපි ප්‍රාර්ථනා කරන්නේ කවදාවත්ම ඔබට මේ තැනට එන්න ලැබෙන්න එපා කියලා. හැබැයි අපිට ජීවිත අභියෝග විවිධාකාරයෙන් එල්ල වෙනවා. ඒ විදිහේ ජීවිතයේ අභියෝගත් එක්ක නිතර හැප්පුණ දරුවන්, මව්වරුන් බොහෝ පිරිසක් මේ රෝහල තුල ඉන්නවා. හැබැයි ඔවුන් වෙනුවෙන් ඔවුන්ගේ හිතේ තියෙන මහා ලොකු ගැටලු වෙනුවෙන් පුංචි හරි සහනයක් වෙන්නට ලැබෙනව නම් ඒක කොයිතරම් දෙයක්ද? ඒ වගේ ඔවුන්ට සහනයක් වුණ දෙයක් හොයාගෙන ඔවුන්ට සහනයක් ලබා දුන් පිරිසක් හොයාගෙන අපි ආවා රිච්වේ ආර්යා ළමා රෝහලට. අපි ඇතුළට ගිහින් කතා කරමු. එලෙස ඇතිවන ජීවිතාභියෝග හමුවේ මෙම ස්ථානයට එන්නට සිදු වූ දරුවන් සහ දෙමාපියන් දින කිහිපයක් ඇතැම් විට මාස ගණනාවක් මේ රෝහල තුල රැඳී සිටින්නේ නොයෙක් බාධක හමුවේ. අසනීපයකදී මොහොතකටවත් දරුවන්ගෙන් ඈත් නො වූ මව්සෙනෙහස නිතර දෙවේලේ මේ රෝහලේ දක්නට ලැබෙන්නේ ඒ අතරතුරයි. නේක ප්‍රශ්න හමුවේ මොහොතකට හෝ දෑස් පියා ගන්නට මවකට ලැබෙන කෙටි විරාමය මේ මව්වරුන්ට මෙතෙක් හිමි වුණේ සුවපහසු අන්දමින් නම් නොවේ. එය වෙනස් විය යුතු බවට බොහෝ දෙනෙක් තුළ ආකල්පයක් පැවතුණා. වෙනස් විය යුතු දේවල් වෙනස් වෙනව නම් ඒක කොයිතරම් හොඳද? කොළඹ රිච්වේ ආර්යා ළමා රෝහලේ මීට කලින් මේ රෝහලේ හිටපු අම්මාවරුන්, මව්වරුන් තමන්ගේ දරුවන් ගාව නිදාගත්තේ බොහොම අපහසුවෙන්. සමහර වෙලාවට බිම වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පුටුවකට ඇල වෙලා වෙන්නට පුළුවන්. හැබැයි දැන් ඒ වෙනුවට විකල්පයක් ලැබිලා තියෙනවා. ඒ විකල්පය මේ මව්වරුන්ට ලොකු සහනයක් බවට පත් වෙලා තියෙනවා. නාම දන්නවා රිජ්ජේ ආර්යා ළමා රෝහල කියලා කියන්නේ දිවයිනේ කුඩා දරුවන්ගේ සුව නිවහන. ඉතින් මේ ප්‍රධානතම කුඩා දරුවන්ගේ මේ රෝහලේයි නේවාසික ප්‍රතිකාර කිරීම සඳහා ඇඳන් 1000ක පමණ ප්‍රමාණයක් තියෙනවා. මේ දරුවන්ගේ ප්‍රතිකාර කිරීමේදී අපි පසුගිය දිනවල අපි දැක්කා දරුවන්ට ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ඇඳක් තිබුණත් මේ දරුවා සමග ඉන්න මව්වරුන්ට නිදාගන්න පහසුකම් අපි ළඟ තිබුණේ නැහැ. ඉතින් මේ මව්වරුන්ට ඉතාමත්ම අපහසුතාවයෙන් යුතුව තමයි දින ගාණක් මේ රෝහල තුල දරුවා සමග එක ළඟ ඉන්න තිබුණේ. නැත්නම් පුටුවක් තියාගෙන වාඩි වෙලා වගේ. රිජ්වේ ආර්යා ළමා රෝහලේ වාට්ටු අංක 3දී මේ වෙනස්කම අපට දක්නට ලැබුණේ. නියමු ව්‍යාපෘතියක් ලෙසින් ක්‍රියාත්මක වූ මේ සත්කාර්ය සද්හිත ඇති බොහෝ දෙනෙක් නිසා මේ වන විට යථාර්ථයක් බවට පත්ව තිබෙනවා.
මේ රිජ්වේ ආර්යා ළමාරෝහල ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ළමාරෝහල. ඉතින් මේට දිනපතා දිවයිනේ සෑම ප්‍රදේශවලින්ම රෝගී සත්කාර සඳහා දරුවන් ඇතුළත් වෙනවා. ඒ වගේම මේ දරුවන් තම මව්වරුන් සමග දින සති මාස ගණන් වාට්ටුව තුළ රැඳී සිටින අවස්ථා අපි දකිනවා. ඒ වගේම සමහර මව්වරුන්ට තම අලුත උපන් බිලිඳා සමගත් මේ රෝහල්ගත වීමට සිදු වෙනවා. ඉතින් මෙහිදී අපි දකින දෙයක් තමයි දිවා රෑ නොබලා මේ දරුවන්ට සාත්තු කරන මව්වරුන්ට රාත්‍රියටවත් හරිහැටි නිින්දක් ලබා ගැනීමට තමන්ටම කියා ඇඳක් නොමැතිකමින් ඔවුන් ඉතාමත් වෙහෙසට පත් වෙනවා. අපි 3 වාට්ටුවේ කණ්ඩායම අපි තීරණය කරා මෙය වෙනස් කළ හැකි සහ වෙනස් විය යුතු දෙයක් ලෙසට. දවසම දරුවන්ගේ ඇඳාසල ගත කරමින් ඇතැම් විට කුසට හරිහැටි අහරක්වත් නොමැතිව මේ මව්වරුන් කාලය ගත කරන බව සැබෑවක්. ලද විරාමය හෝ සුවපහසුව ගත කරන්නට මේ ගෙන ඇති ක්‍රියාමාර්ගය සපයන්නේ වටිනා ආදර්ශයක්. මේක මං මෙතනින් පටන් ගන්න අපි අනිත් වාට්ටුවලටත් මේ විදිහම වැඩ පිළිවෙලක් පටන් ගන්න සූදානම් කරලා තියෙනවා. ඇතැම් මව්වරුන් මාස ගණනාවක් දරුවා සමග මේ රිජ්වේ ආර්යා ළමාරෝහලේ රැඳී සිටියදී මව්වරුන්ගේ සෞඛ්‍ය තත්ත්වය පවා යහපත්ව පැවතිය යුතුයි. තමන්ට පවතින දහසක් ප්‍රශ්න හමුවේ ඇසිල්ලක් හෝ සතුටින් සිටින්නට මේ මව්වරුන් සියලු දෙනා බලා සිටි. කලින් නම් ගොඩක්ම කකුල් ඉදිමිච්ච අම්මලා එතකොට ගොඩක් කල් ඉන්න අම්මලා ඉඳලා තියෙනවා. එතකොට අපිට දෙන්න තැනක් නැතුව අපි ගොඩක් දුක් වෙච්ච වෙලාවල් තිබුණා. දීර්ඝ කාලීනව මාස ගණන් මාස 3 ඉඳපු අම්මලා ඉන්නවා මගේ කාලවකවානුවේදී. දැන් ඉතින් අපිට ඒ සහනය තියෙනවා අම්මා කෙනෙකුගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරන්න පුළුවන්. අහර වෙලාවට බෙඩ් ෂීට් එකක් දාගෙන නිදාගත්ත වෙලාවල් තිබුණා මව්වරුන්. දැන් අපිට ඇඳන් 30ක් විතර තියෙනවානේ. ඒ හින්දා මම හිතනවා ඉදිරියේදී අපිට හැම අම්මා කෙනෙක්ටම වගේ පොඩි වෙලාවක් හරි නිදා ගන්න දෙන්න පුළුවන් වෙයි කියලා. මිනිසත් කම්වල ඇති පොහොසත්කම් හදවත්වල ඇති තුරාවට නොමිනිස්කම් මියදෙද්දී මිනිසත්කම් යථාර්ථයක් ලෙසින් නැගී සිටින්නේ අන්සිත් වලටද සතුටක් ගෙන දෙමින්. ඒ අවසානයේ සමාජයටම ආදර්ශමත් පණිවිඩයක් වනු ඇති. අවධානය විදෙස් පුවත් වෙත. අමරිකානු රජයේ වසා දැමීමේ අවදානමකට ලක්ව තිබූ මූල්‍ය පනත් කෙටුම්පතට එරට ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් අවසන් මොහොතේදී අත්සන් තබා තිබෙනවා. ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඊට අත්සන් තැබීම පමාවීම හේතුවෙන් රැකියා විරහිත ඇමරිකානුවන්ගේ දීමනා තාවකාලිකව ඔවුන්ට හිමි වූ බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. එම ඩොලර් මිලියන 900ක කොරෝනා සහන පැකේජ් පනත් කෙටුම්පත ඇමරිකානු කොංග්‍රසය මගින් අනුමත කර තිබුණේ මාස ගණනක් පැවති සාකච්ඡාවලින් අනතුරුවයි. එය ඩොලර් ට්‍රිලියන 2.3ක වියදම් පැකේජයේ කොටසක් වන අතර ඊට ඇමරිකානු මධ්‍යම රජයේ ඩොලර් ට්‍රිලියන 1.4ක වියදම්ද ඇතුළත්. මෙම පනත් කෙටුම්පත නීතියක් බවට පත් කිරීම සඳහා ජනාධිපති ට්‍රම්ප් ඊයේ මධ්‍යම රාත්‍රියට පෙර අත්සන් නොතැබුවේ නම් ඇමරිකානු රජය තාවකාලිකව වසා දැමීමට සිදුවනවා. ඊට අත්සන් තැබීම ප්‍රමාද වීම මිලියන 14ක් රැකියා විරහිත ඇමරිකානුවන්ගේ ගෙවීම් සඳහා බලපෑ අතර දැන් එම දීමනා ප්‍රතිස්ථාපනය කරනු ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මේ අතර ගත වූ පැය 24 තුළ රටින් වාර්තා වූ කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 1,27,740ක් වන අතර වාර්තා වන කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව දැක්වුණේ 1215ක් ලෙසයි. මේ අතර ගෝලීය කොවිඩ් ආසාදිතයින් කෝටි 8 ඉක්මවා ඇති පසුබිමක බ්‍රිතාන්‍යයේ වේගයෙන් පැතිරෙමින් පවතින කොවිඩ්-9 වෛරස ප්‍රභේදය කැනඩාව, ජපානය සහ යුරෝපා රටවල් රැසක ව්‍යාප්ත වෙමින් පවතින බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. කෙසේ වෙතත් කැනඩාවේ පළමු වතාවට නව කොවිඩ් ප්‍රභේදය ආසාදනය වූ යුවලට වෛරසය වැළඳුණු ආකාරය මෙතෙක් තහවුරු වී නැහැ. මේ අතර නව වෛරස් ප්‍රභේදය සීක්‍රයෙන් පැතිර යාමත් සමග යුරෝපා රටවල් රැසක් හදිසි අවස්ථාවක් ලෙස සලකා වෛරසයට එරෙහි එන්නත් ජනතාවට ලබා දීම ආරම්භ කර ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. මේ අතර කොවිඩ් වෛරස් ආසාදිතයින් මිලියනය ඉක්මවා ගිය අප්‍රිකානු මහද්වීපයේ පළමු රට බවට දකුණු අප්‍රිකාව පත්ව තිබෙනවා. ඒ අනුව රටින් වාර්තා වන කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 26000 ඉක්මවා ගොස් ඇති බවයි වාර්තා වන්නේ. පසුගිය සතියේදී දකුණු අප්‍රිකාවෙන් දෛනිකව ආසාදිතයින් 11000 ඉක්මවා වාර්තා වූ අතර එය පෙර සතියට සාපේක්ෂව 39%ක ඉහළ යාමක් බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. ඒ කොරෝනා වෛරසයේ නව ප්‍රභේදයද දකුණු අප්‍රිකාවෙන් හඳුනාගෙන ඇති පසුබිමකයි. ඉදිරි පැය 36ක කාලය සඳහා දිවයිනේ ප්‍රදේශ කිහිපයකට තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා.
අද රාත්‍රියේ මධ්‍යම සහ සබරගමුව පළාත්වලත් ගාල්ල සහ මාත්‍ර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවල මිලිමීටර 100ට වැඩි තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. ඒ අනුව අද පස්වරු 4ට ඉදිරි පැය 36 සඳහා නිකුත් කරන ලද කාලගුණ නිවේදනයේ සඳහන් වන්නේ සබරගමුව සහ බස්නාහිර පළාත්වලත් ගාල්ල සහ මාත්‍ර දිස්ත්‍රික්කවලත් සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි. එමෙන්ම උතුරු නැගෙනහිර උතුරු මැද මධ්‍යම සහ වයඹ පළාත්වලත් බදුල්ල දිස්ත්‍රික්කයේත් විටින් විට වැසි ඇතිවිය හැකි බවයි එම නිවේදනයේ දැක්වෙන්නේ. මේ අතර හෙට දිනේ නැගෙනහිර උතුරු මැද සහ ඌව පළාත්වලත් වැසිවාර කිහිපයක් අපේක්ෂිතයි. කෙසේ වෙතත් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවට වැඩිදුරටත් දැනුම් දෙන්නේ ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි తాවකාලික තද සුළං සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි. දිනක සටහන් නිමවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට දෙසැම්බර් මස 29 වනදා පානදුරා වාදය මගින් බුදුදහම දෙස් විදෙස් බොහෝ දෙනාගේ අවධානයට යොමු කළ වාදීබ සිංහ අතිපූජ්‍ය මිගෙට්ටුවත්තේ ගුණානන්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ සිහිපත් කිරීමට උන්වහන්සේගේ අනුරුවක් පානදුරේදී ඉදිකර ඇත්තේ 1956 දෙසැම්බර් මස 29 වන දිනයි. සාක් සමුළුව සිව්වැනි වරට පාකිස්තානයේ ඉස්ලාමාබාද් නුවරදී රැස් වූයේ 1988 දෙසැම්බර් මස 6 වැනි දිනකයි. ලන්දේසින් විසින් ගොඩනංවන ලද කොළඹ කොටු පවුර බිඳ දමා ඇත්තේ 1869 දෙසැම්බර් මස 29 වන දිනයි. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. හමුවෙමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.